අපි කලින් වීඩියෝස් වල කතා කරා ඔයා මොන කාලෙද ඔයාගේ දැන් රැකියාවෙන් අයින් වෙන්න ඕනේ කියලා. ඔයා වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යෙන් ඒක බලලා මේ වීඩියෝ එකට එන්න. මොකද අද අපි කතා කරන්න යන්නේ ඔයා කොහොමද වැදගත් විදියට සාමකාමීව ඔයාගේ ඉන්න රස්සාවෙන් ඔයා ඉල්ලාස් වෙන්නේ. අපි වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයා රූස්ටර් ශ්‍රී ලංකා channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් අදම subscribe කරන්න. අපි හැම සතියෙම මේ වගේ HR related videos ඔයගලන්ට අරන් එනවා. අපේ ලංකාව විතර නෙමෙයි ලෝකේ මේ රස්සාවෙන් අයින් වෙන කියන ටොපික් එක ගොඩක් ඩිස්කස් වෙන දෙයක්. අපි වැඩ කරන ස්ටයිල් එක සෑහෙනට වෙනස් වෙලා තියෙන හින්දායි. තව එම්ප්ලොයිස් ලට තේරලා තියෙනවා මේ ලෝකේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා කියලා රැකියාවක් කරන්න. හැබැයි කොහොමද මේක හරියට කරන්නේ? ආවට ගියාට යාළුවෙක් එක තරහ වෙනවා වගේ රැකියාවකින් අයින් වෙන්න හොඳ නැහැ. මොකද ඔයාගේ වෘත්තීය ජීවිතේ රැකියාවක් කියන්නේ ඉතාමත්ම වැදගත් දෙයක්. මොකද ඔයාගේ CV එකේ ඒක වැටෙනවා. ඔයාගේ work experience එකේ ඒ සෙක්ෂන්ස් වල ඔයා දාන්න ඕනේ ඔයා කොහෙද වැඩ කරේ කියලා. ඔයා අවුරුදු ගණනක් ඒ රස්සාවේ යෙදිලා ඉන්නවා නම් මේක තවත් වැදගත් වෙනවා. සාමකාමීව මේ මැනේජර්ත් එක්ක කතා කරලා රස්සාවෙන් අයින් වෙන එක ඉතාමත්ම වැදගත් වෙනවා. හැම දෙයක්ම වගේ මේක තව ලේසියෙන් තේරුම් ගන්න කොටස් කීපයකට කඩා ගන්න. රස්සාවෙන් අයින් වෙනවා කියන සාකච්ඡාව නැත්නම් මේ ටොපික් එක ඉතාමත්ම ස්ට්‍රෙස්ෆුල් ටොපික් එකක්. ඒක තවත් අමාරු වෙනවා ඔයා වගේ මැනේජර්ත් එක්ක හිතවත්. එනිසා කවදාවත් මීටින් එකට යන්න එපා. ඔයා එතනදී ඔයා කියන්න යන දේ කල්පනා කරලා එවෙලෙම හදලා කියන්න යනවා කියලා. මොකද ගොඩක් දුරට ඔයාට කියා ගන්න බැරි වෙනවා ඒ තියෙන ස්ට්‍රෙස් එක හින්දා. ඒක හින්දා තමයි ඔයා කියන්න යන්නේ මොකද්ද කියන එක ලියන්න. ඊට පස්සේ ඒක ප්‍රැක්ටිස් කරන්න. තව රස්සාවෙන් අයින් වෙන්න යන හේතුව ගැන මැනේජර්ත් එක්ක කලින් කතා කරලා නැත්තම් උදාහරණයක් අපි කිව්වොත් ඔයාට පඩිය වැඩි කරගන්න ඕන. නැත්තම් ඔයා ඉන්න ටීම් එකෙන් ඔයාට ට්‍රාන්ස්ෆර් එකක් ගන්න ඕන. නැත්තම් වෙන ඩිපාර්ට්මන්ට් එකකට යන්න ඕන. දැන් මේ වගේ දේවල් ගැන කතා කරලා නැත්තම් ඔයා ඒ ගැන කතා කරා කියලා ඔයාට හානියක් වෙන්නෙත් නැහැ. මොකද ඔයා දැන් කම්පැනි එකෙන් අයින් වෙන්න එන තත්ත්වයට ලෑස්ති වෙලා ඉන්නේ. ඒ නිසා ඉස්සලා මේ ප්‍රශ්න ගැන කතා කරන්න. It doesn't hurt to ask. දැන් මේවා ගැන කතා කරලා තියෙනවා නම් ඔයා ප්‍රැක්ටිස් කරලා තියෙනවා නම් ඔයා ඉස්සෙල්ලාම කියන්න ඕනේ ඔයාගේ බොස්ට. ඔයාගේ හොඳම යාළුවාටවත් ඔයා සෝෂල් මීඩියා වල Facebook වල Instagram වල LinkedIn වල මේවා ගැන කතා කරලා දාන්න එපා. It's very unprofessional. තව ඔයාගේ මැනේජර්වත් අමාරු තැනක දාන්න පුළුවන්. මොකද කම්පැනි එකේ අයිතිකාරයෝ මේ වගේ දේවල් දැක්කම තමයි ඔයාගේ මැනේජර් පොඩ්ඩක් අමාරු වෙන්න පුළුවන් මේ කතාව. ඒ නිසා කාටවත් කියන්න කලින් ඉස්සෙල්ලාම ඔයා මැනේජර් කියන්න ඕනේ ඔයා ඔයාගේ රස්සාවෙන් අයින් වෙන්න යනවා. එකපාරට ඔයාගේ මැනේජර් ගොඩක්කොට මේක දාන්න එපා බෝම්බයක් වගේ. ඔයා ඉස්ලාම ඊමේල් එකක් දාන්න ඕනේ. නැත්නම් අර සෙක්‍රටරි කෙනෙක් නැත්නම් ඇසිස්ටන්ට් කෙනෙක් ඉන්නවා නම් ඒ ඇසිස්ටන්ට් උයි සෙක්‍රටරිය හරහා අපොයින්ට්මන්ට් එකක් ගන්න. එයාට කාර්යබහුල නැති වෙලාවක මේක ගැන කතා කරන්න. අපි ඊමේල් එකක් දානවා නම් අපිට පටන් ගන්න පුළුවන්. I need to talk to you about something important. නැත්නම් මට ඔයාත් එක්ක වැදගත් දෙයක් ගැන කතා කරන්න තියෙනවා. ඔයා ෆ්‍රී වෙලාවක නැත්නම් ඔයාට කාර්යබහුල නැති වෙලාවක අපි මේ ගැන කතා කරමු. Let me know when you're free so we can set up a meeting and talk about this. දැන් මේ වගේ ඊමේල් එක සාමාන්‍යයෙන් ඔය බොස්ට දැම්මම අනිවාර්යෙන් ඒ බොස්ට තේරෙනවා මේක පොඩ්ඩක් බරපතල දෙයක් කියලා. එක්ක ඔයගේ රැකියාවේ ලොකු වැරද්දක් කරලා තියෙනවා නැත්නම් රැකියාවෙන් අයින් වෙන්න යනවා. ඔයගේ බොස් අනිවාර්යෙන් දන්නවා මේ වගේ දෙයක් ගැන තමයි කතා කරන්න යන්නේ කියලා. මොකද සාමාන්‍යයෙන් ඔයත් දන්නවා මේ වගේ ඊමේල් එකක් දාන්නේ පොඩ්ඩක් බරපතල දෙයක් ගැන කතා කරන්න. මේක හින්දාම තමයි ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕනේ ගිය ගමන් මොකද්ද කියන්නේ කියලා. මොකද මේක දෙන්නටම ස්ට්‍රෙස්ෆුල් සිචුේෂන් එකක්. මේ වගේ දෙයක් ඇද කතා කරන්නත් යන්න එපා. ඔයා මීටින් එකට ගිය ගමම ඉඳගත්ත ගමන් කෙටියෙන් කියන්න ඔයාගේ අරමුණ මොකද්ද? දැන් මේක ඇලත් අපි කොටස් තුනකට කඩාගමු. Be grateful, give your reasoning shortly and wisely and talk about your transition. උදාහරණයකට කියන්න පුළුවන් I'm very thankful for the experience you have given me and the experiences that I've gained at this company. Unfortunately, I have to resign because I want to switch my career. Or unfortunately, I have to resign because I have a better offer and I can earn a higher salary elsewhere. And because this company cannot grant it, I have to look elsewhere. I will make sure that within the next couple of weeks, my roles and responsibilities are transitioned to another person so that the company's work doesn't get affected by my resignation. අපි ආයේ මතක තියාගන්න ඕනේ අපි කොච්චර තරහින් හිටියත් කොච්චර අමනාපෙන් හිටියත් ඔයාගේ මැනේජර් ඔයාගේ කලින් රස්සාව මේ වගේ දේවල් ඔයාගේ කැරියර් එක බිල්ඩ් කරන්න ඉතාමත්ම වැදගත් වෙනවා. මේ මැනේජර්ස්ලා මේ කම්පැනිස් වල වැඩ කරනවා කියන ඒගොල්ලන්ගේ වෙබ්සයිට්ස් වලත් තියෙනවා. ඒ නිසා ඔයාගේ එක්ස්පීරියන්ස් ගැන කතා කරන්න, ඔයාගේ එක්ස්පීරියන්ස් ගැන දැනගන්න මේගොල්ලන්ට කතා කරන්න පුළුවන්. ඒ නිසා පුළුවන් තරම් ප්‍රොෆෙෂනලි and respectfully මේ ටොපික් එක ගැන කතා කරන්න ඕනේ ඔයාගේ කම්පැනි එකත් එක්ක නැත්නම් මැනේජර්ත් එක්ක. අනිවාර්යෙන් යන්න rooster.jobs කියන වෙබ්සයිට් එකට. එතන ඔයාගේ හැකියාවන් වලට ගැලපෙන විදියට ඔයාට වැඩ කරන්න ඕන ඉන්ඩස්ට්‍රි එක අනුවට ඔයාට ජොබ් එකක් හොයාගන්න පුළුවන්. තව ඔයාට මේ වෙබ්සයිට් එකේ කැන්ඩිඩේට් ප්‍රොෆයිල් එකක් හදාගන්න පුළුවන්. ඒ ප්‍රොෆයිල් එක හදාගත්තට පස්සේ ඒ ආයතනයට පුළුවන් ඔයාගේ හැකියාවන් ගැලපෙනවා නම් ඒගොල්ලෝ හොයන ජොබ් පෝස්ට් එකට
ඔයාට ආරාධනා කරන්න පුළුවන් ඒ ජොබ් එකට ඇප්ලයි කරන්න. ඒ නිසා අනිවාර්යෙන් අදම ගිහින් ප්‍රොෆයිල් එකක් හදාගන්න rooster.jobs කියන වෙබ්සයිට් එකේ. තව මේ වගේ මාතෘකා ගැන කතා කරන්න. ඔයාට වගේ වෘත්තීය ජීවිතේ වර්ධනය කරගන්න ඕන නම් අනිවාර්යෙන් rooster ශ්‍රී ලංකා channel එකට subscribe කරන්න. අපි හැම සතියෙම මේ වගේ tutorials ඕගලන්ට අරන් එනවා.